ආයුබෝවන් ලබන සතියේ කොටස් වෙළඳපොළ මොකද්ද වෙන්නේ කියලා අනාවැකියක් දෙන්නයි යන්නේ. අද 10 වෙනිදා ඊයේ දිනේ කොටස් වෙළඳපොළේ S&P SL 20 දර්ශකය ඒකක 10කින් අප් වුණා. ඒ වගේම ASI එක 9.75කින් පහළ ගියා. මං හිතන්නේ මුලින්ම මේ අනාවැකියක් දෙන්නේ මම වෙන්න ඇති. ලබන සතියේ ඒ කියන්නේ 15 වෙනිදා සහ 16 බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා කියන දින තුනේදී මාකට් එකට මොකක් වෙයිද කියලා තමයි මේ කියන්න හදන්නේ. ඉතා විශාල වැඩිවීමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මම හිතන්නේ 17,000 ඔය දවස් තුනේ යනකොට පන්නන්න පුළුවන් මට්ටමකට ඒ කියන එක තමයි මගේ විශ්වාසය. බලමු ඒ දවසට මම නැවතත් වීඩියෝ එකක් කරලා කියන්නම්. හැබැයි මේක කිසිම සේත්ම buy and sell recommendation එකක් නෙමෙයි. හැබැයි දැනට කියපු ගණන් හැබැයි කෙසේ වෙතත් ඔක්කොම හරි ගිහින් තියෙනවා. ඔයගොල්ලෝ බැලුවොත් එහෙම කවුරුත් නොහිතන මොහොතක තමයි කියන දේවල් තමයි වෙලා තියෙන්නේ. ඔක්කොම අනිත් පැත්ත කියනකොට මම කියන දේ හරි ගිහිල්ලා තියෙනවා. බොහොම ස්තුතියි.